එක්තරා අවස්ථාවක ජැකි චෑනුයි ජුරාසික් පාක් වල අධ්‍යක්ෂක ස්ටීවන් ස්පිල්බර්ග් හම්බ වුණා. මේ තමයි මේගොල්ලන් හම්බ වුණ පළවෙනි අවස්ථාව. ජැකි ස්ටීවන් ස්පිල්බර්ග් හම්බ වෙන්න ආසාවෙන් හිටියේ. මොකද එයාට ස්ටීවන් ස්පිල්බර්ග්ගෙන් සෑහෙන කාලයක් තිස්සේ අහන්න ප්‍රශ්නයක් තිබ්බා. ජැකි ඇහුවේ ඔයා කොහොමද ජුරාසික් පාක් වල ඩයිනසෝලයි මිනිස්සුයි එකට දුවන කොටස් ෆිල්ම් කරේ? ඒ ස්ටන්ට්ස් ඔයා කොහොමද කරේ? ස්ටීවන් ස්පිල්බර්ග් කිව්වා ඒක හරිම ලේසි. මම ඒක කම්පියුටර් වලින් කරන්නේ. I ask you a question. Well, how can you make a movie with a human moving camera with dinosaur together? He said, easy, Jackie, just punch, punch. Then okay. Steven ස්පිල්බර්ග්ට ජැකිගෙන් අහන්න ප්‍රශ්නයක් තිබ්බා. එයා ජැකිගෙන් ඇහුවා ඔයා කොහොමද බිල්ඩින් එකකින් තවත් බිල්ඩින් එකකට පයින් ස්ටන්ට්ස් කරන්නේ? මේ ප්‍රශ්නෙට ජැකි ඉතාමත්ම සරල උත්තරයක් දුන්නා. First time I met Steven Spielberg. I said, wow, Steven Spielberg. Oh, can I ask you a question? Well, how can you make a movie with a human moving camera with dinosaur together? He said, easy, Jackie, just punch, punch. Then okay. Can I ask you a question? I said, yes. How can you from this building jump this building? I said, more easy. Rolling camera, action, jump, hospital.